හොඳයි. එහෙනම් දරුවනේ ආයුබෝවන්. අපි සාකච්ඡා කරන්න යන්නේ උසස් පෙළ කෘෂි විද්‍යාව යටතේ අපි 8 වන ඒකකය. නැත්නම් 8 වන නිපුණතා මට්ටම අපට කියත හැකි උචිත තාක්ෂණයන් භාවිතා කරමින් ශාක ප්‍රචාරණයේ නියැලීම. මේ යටතේ අපිට හමු වන 4 වන පාඩම මේකට මාතෘකා කරන්න පුළුවන් සිටුවීම සඳහා නිරෝගී බීජ තෝරා ගැනීම. ඊට ඇත්තටම මේ යටතේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එක්තරා සුවිශේෂ බීජවල හමු වන තත්වයක් ගැන. මොකක්ද මේ බීජවල හමුවන්නා වූ ඔය කියන සුවිශේෂ තත්වය? මේකට අපි කියනවා seed dormancy හෙවත් බීජ සුප්තතාව කියලා. මෙතෙන්දි වෙන්නේ මේකයි. අපි කිසියම් බීජයක් අරගෙන එයා සජීවී බීජයක් වෙන්න පුළුවන්. මේ සජීවී බීජයට ප්‍රරෝහණය සඳහා අවශ්‍ය තත්ත්ව තියෙනවනේ. නැත්නම් ප්‍රරෝහණය සඳහා අවශ්‍ය සාධක තියෙනවනේ. මොනවද? තෙතමනය, උෂ්ණත්වය, ඔක්සිජන් වැනි සාධක ලබා දෙනවා. ලබා දුන්නත් මේ බීජය ප්‍රරෝහණය වෙන්නේ නැහැ. දිගටම මෙයා ප්‍රරෝහණය නොවි පවතිනවා. මෙන්න මේකට අපි කියනවා බීජ සුප්තතාව නැත්නම් බීජ අක්‍රියතාව කියලා. මේක කිසියම් බීජයක හමු වෙන්න පුළුවන් අමතර ලක්ෂණයක්. මේක සමහර අවස්ථාවලදී හිතකර වෙන්න පුළුවන්, සමහර අවස්ථාවලදී අහිතකර වෙන්න පුළුවන්. කෙසේ හෝ වේවා යම් බීජයකට නැත්නම් සජීවී බීජයකට ඒක වැදගත් වෙනවා. බීජයට පණක් තියෙන්න ඕන. එයා සජීවී බීජයක් වෙන්න ඕන. මේ සජීවී බීජයට එයාගේ ප්‍රරෝහණය සඳහා අවශ්‍ය වන ජලයේ හෙවත් තෙතමනේ, උෂ්ණත්වය, එහෙම නැත්නම් ඔක්සිජන් වැනි තත්ත්ව ලබා දෙනවා. සාමාන්‍යයෙන් ලබා දුන්නාම මොකද වෙන්න ඕන ළමයෝ? දැන් මෙහෙම බීජයක් තියෙනවා නම් මෙයා සජීවී හෙවත් මෙයාට ජීවයක් තියෙනවා නම් ඒක මෙයාගේ ප්‍රරෝහණය සඳහා අවශ්‍ය අභ්‍යන්තර සාධක තියෙනවා. බීජයක ප්‍රරෝහණය සඳහා අවශ්‍ය වෙනවා අභ්‍යන්තර සාධක විදිහට සජීවී නැත්නම් ජීවිතාව සහිත බීජයක් වෙන්න ඕන. එන්සයිම තියෙන්න ඕන. සංචිත ආහාර තියෙන්න ඔක්කොම තියෙනවා. මේ බීජයට අපි ලබා දෙනවා ළමයෝ ප්‍රරෝහණය සඳහා අවශ්‍ය තත්ත්ව නැත්නම් ප්‍රරෝහණය සඳහා අවශ්‍ය සාධක මොනවද? ඔක්සිජන් ලබා දෙනවා. මොකද බීජ ප්‍රරෝහණයේදී සවායු ශ්වසනය වෙනවා. මේ සඳහා ඔක්සිජන් අවශ්‍ය වෙනවා. ඒ වගේම ජලය හෙවත් තෙතමනය අවශ්‍ය වෙනවා. ලබා දෙනවා. උෂ්ණත්වය අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට බීජයේ ප්‍රරෝහණය සඳහා අවශ්‍ය සියලුම තත්ත්ව ලබා දෙනවා. හැබැයි ලබා දුන්නට මොකද වෙන්නේ? බීජය ප්‍රරෝහණය වෙන්නේ නැහැ. එතකොට ගැටලුව. මෙන්න මේ ලක්ෂණයට අපි කියනවා බීජ සුප්තතාව නැත්නම් බීජ අක්‍රියතාව කියලා. එතකොට මේ බීජවල සුප්තතාව හෙවත් අක්‍රියතාව සමහර අවස්ථාවලදී අපට වාසිදායක වෙනවා. සමහර අවස්ථාවලදී අවාසි හෙවත් පාඩුදායක වෙනවා. දැන් හිතන්න අපි ඉස්සෙල්ලම කතා කරන්න යන්නේ බීජ සුප්තතාවය වාසිදායක හෙවත් හිතකර වන අවස්ථා ගැන. පළවෙනි එක මේකයි. දැන් කිසියම් බීජයක් තියෙනවා. එයා මව් ශාකයට සම්බන්ධ වෙලා ඉන්නේ. මේ විදිහට හිතන්නකො මව් ශාකයේ තියෙනවා. මෙන්න පොළොව මට්ටම. මේ ශාකයේ ඔන්න බීජයක් තියෙනවා. මේ බීජය කිසියම් හේතුවක් නිසා වර්ෂාවට ලක් වෙනවා. මේ විදිහට බීජයේ මේ වර්ෂාවට ලක් වුණාට අපිට මේක ප්‍රරෝහණය වෙන්න කිසිම අවශ්‍යතාවක් නැහැ. මේක තාම මව් ශාකයට සම්බන්ධ වෙලා තියෙන බීජයක්. මේක ප්‍රරෝහණය වෙන්න ඕනන්නේ පරිණත වෙලා මව් ශාකයේ ජීවිත කාලය ඉවරනාට පස්සේ ප්‍රරෝහණය සඳහා වෙනත් තැනකට ගමන් කළාට පස්සේ ස්වභාවිකව හෝ කෘතිමව. ඉතින් එතකම් මේක අපිට ප්‍රරෝහණය වෙන්න ඕනේ. ඉතින් බැරි වෙලාවත් මේක මෙහෙම ඕනතරම් බීජ මව් ශාකයට සම්බන්ධ වෙලා ඉඳද්දී මේ වගේ වර්ෂාවන්ට අහු වෙනවා. එහෙම වර්ෂාවන්ට අහු වෙන ගානේ මේක ප්‍රරෝහණය වෙන්න ගියොත් වෙන වැඩක් නැහැ. හැබැයි දැනගන්න ඒ தત્ත්වය වළක්වලා බීජ මව් ශාකයට සම්බන්ධව තිබෙදී හදිස්සියෙන්වත් වර්ෂාවට ලක් වුණත් ප්‍රරෝහණය නොවි පවතින්න පුළුවන් වෙලා තියෙන්නේ මේ සුප්තතාව නිසා. ඔන්න මේක එක වාසියක්. ඒ නිසා අපිට ශේත්‍රයේදී බීජ ටිකක් වැස්සට අහුණා කියලා කලබල වෙන්න බය වෙන්න දෙයක් නැහැ. දෙවෙනි වැදගත්කම තමයි සමහර වෙලාවට අහිතකර තත්ත්ව ඇති වෙනවා. සමහර වෙලාවට අධික උෂ්ණත්වය,
අධික තෙතමනය. එහෙම නැත්නම් අපේ ගබඩාව තුළ අපි හිතමු වහලෙන් ජලය කාන්දු වෙනවා. ගබඩාව තුළ මොකක් හරි අධික උෂ්ණත්වයක් ප්‍රතිඵල වෙනවා. අපි බීජ ගබඩාවල බීජ තැන්පත් කරලා තියෙන්නේ ප්‍රරෝහණය වෙන්න කියලා නෙවෙයි. බීජ ගබඩා කරනවා කියන්නේ කිසියම් අරමුණකට යොදා ගන්න අතුරු බීජ සුරැකිව තැන්පත් කරලා තියෙනවා. එතකොට එහෙම බීජ සුරැකිව තැන්පත් කරලා තියෙන තැනක අපිට ඒවා පැලවෙන්න අවශ්‍යතාවක් නැහැ. අපි දැන් බීජ තැන්පත් කරනවා කියලා කියන්නේ ළමයි කිසියම් ප්‍රයෝජනයකට යොදා ගන්න අතුරු බීජ කොහේ හරි තැනක ගබඩා කරලා තියෙන එකයි. එහෙම ගබඩා කරලා තිබ්බයි කියලා අපිට ඒ බීජ ප්‍රරෝහණය වෙන්න උවමනාවක් නැහැ. ඉතින් මේ විදිහට ළමයෝ අපි බීජ තැන්පත් කරලා තියෙන වෙලාවක බැරි වෙලාවත් වහලෙන් ජලය කාන්දු වෙලා එහෙම නැත්නම් පොළවේ තැන්පත් කරපු නැත්නම් ගෙබිම තැන්පත් කරපු බීජ වලට තෙතමනේ කාන්දු වෙලා තෙතමනේ හම්බෙන්න පුළුවන්. උෂ්ණත්වය ලැබෙන්න පුළුවන්. සමහරට වාතාශ්‍රය හොඳ වෙන්න පුළුවන්. හැබැයි එහෙම වුණත් බීජ වල සුප්තතාව තියෙනවා නම් ඒවා ප්‍රරෝහණය වෙන්නේ නැහැ. මේක වාසියක්. ඒක තමයි මේ කියලා තියෙන්නේ. දැන් අපට ළමයි මේ බීජ මෙහෙම සුප්තතාව දක්වන හින්දා තමයි එක තැනක ඉඳලා තවත් තැනකට ප්‍රවාහණය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් අපිට බීජ වගා ශේෂ්ත්‍රයකින් තව වගා ශේෂ්ත්‍රයකට ප්‍රදේශයකින් ප්‍රදේශයකට සමහර විට රටකින් රටකට යවන්න බෑ. අපි බීජ නැවේ යවනවා මොකක් හරි ප්‍රදර්ශනයකට හෝ වැඩකට මෙන්න මොකද වෙන්නේ? නැවක් යනවානේ මාස ගාණක් මුහුද මැදදී බීජ ප්‍රරෝහණය වෙනවා. එහෙම වෙන්නේ නැත්තේ ඇයි? ඒකට සුප්තතාවක් අක්‍රියතාවක් තියෙනවා නම් විතරයි. ඒකත් බීජ සුප්තතාව හිවත් අක්‍රියතාවේ වාසියක් වෙනවා. අපි කතා කරන්නේ බීජ සුප්තතාවේ වැදගත්කම් හිවත් වාසි ගැන. බීජ ගබඩා කරලා තියෙද්දි හදිස්සියේදී වර්ෂාද අපිට කලක අපි කිව්වොත් බීජ සුප්තතාව කියන්නේ යම් සජීවී බීජයකට තමන්ගේ ප්‍රරෝහණයට අවශ්‍ය සියලුම සාධක ලැබුණත් එයා ප්‍රරෝහණය නොවි පවතිනවා. මේක බැලු බැලමට පේන්නේ හානිකර තත්වයක් කියලා. ඇයි? බීජ හැදුවට පැල හම්බෙන්නේ නැහැ. හැබැයි දැනගන්න මේකේ වාසි තියෙනවා. අපි මේ කතා කරන්නේ වාසි ගැන. එක වාසියක් තමයි බීජ මෞෂාකයට සම්බන්ධ වෙලා තියෙද්දි සමහර වෙලාවට වර්ෂාවට අහු වුණාට පැලවෙන්නේ. බීජ ගබඩා කරලා තියෙද්දි ගබඩාව ඇතුලේ ප්‍රරෝහණයට යෝග්‍ය තත්ත්ව තෙතමනේ උෂ්ණත්වය ආදී ලැබුණට බීජ ප්‍රරෝහණය වෙන්නේ නැහැ. තුන්වෙනි අපට බීජ ඉතා දුර බැහැර ප්‍රදේශවලට ප්‍රරෝහණය වීමකින් තොරව ප්‍රවාහණය කරන්න පුළුවන් මේ බීජ පෙන්눔 කරන සුප්තතාවය නිසා තමයි ඔන්න සුප්තතාවයේ වැදගත්කම් කීපයක්. ළමයි දැනගන්න ඥාන සම්පත් සංරක්ෂණය කිරීමේ එක ප්‍රධාන ක්‍රමයක් තමයි බීජ වශයෙන් ඥාන සම්පත් සංරක්ෂණය කිරීම. දැන් මෙතෙන්දී ඥාන සම්පත් සංරක්ෂණය කරනවා කියන්නේ යම් ජීවී විශේෂයක පවතින ඥාන සම්පත් අනාගතයේදී භාවිතයට ගන්න පුළුවන් විදිහට කොහේ හරි තැනක සුරැකිව තැන්පත් කරලා තියෙනවා. එතකොට දැන් උදාහරණයක් ගත්තොත් ලෝකයේ බොහෝ රටවල් වල බහුලවම ශාකවල ඥාන සම්පත් තැන්පත් කරලා තියන්නේ, ගබඩා කරලා තියන්නේ, සංචිත කරලා තියන්නේ බීජ විදිහටයි. එතකොට මෙහෙම බීජ වශයෙන් ඥාන සම්පත් සංරක්ෂණය කරලා හෝ සංචිත කරලා තියෙන වෙලාවක කාලයක් ගත වෙද්දී ඔක ප්‍රරෝහණය වෙනොත් එහෙම අපේ අරමුණ ඉටු වෙන්නේ නැහැ. අපට බීජයේ පවතින ප්‍රවේණි පදාර්ථය ඒ ආකාරයෙන් පවත්වා ගන්න බැරි වෙනවා. නමුත් එහෙම ගැටලුවකින් තොරව අපට දිගටම බීජ වශයෙන් ඥාන සම්පත් ගබඩා කරලා තියන්න පුළුවන් මේ බීජවල පවතින අක්‍රියතාව හේවත් සුප්තතාවට පින් සිද්ධ වෙන්නයි. ඒ වගේම තව එකක් තමයි ස්වභාවිකවම බීජ සුප්තතාව කියන්නේ යම් ශාකයක් තම ව්‍යාප්තිය හා පැවැත්ම තහවුරු කරගන්න දක්වන අනුවර්තනය. ඒ නිසා මේක දිහා ඍණාත්මකව බලන්න එපා. ස්වභාවිකව ශාකවල බීජ සුප්තතාවය ඇති වෙලා තියෙන්නේ. බීජ අක්‍රියතාවය ඇති වෙලා තියෙන්නේ පුළුවන් තරම් පුළුල් පරාසයක් තුළ පැතිරී යාමේ උපක්‍රමයක් විදිහට. දැන් ළමයි මෙහෙම හිතන්නකෝ. මෙන්න මෙහෙම යම් තැනක මෞෂාකයක් තියෙනවා. මේ වගේ මෞෂාකයක් තියෙනවා. යම් හේතුවක් නිසා මේ මෞෂාකයේ බීජයක් මෙතන වැටෙනවා. මෞෂාකයේ ඵලයක් ලැබිලා ඒ ඵලය තුල බීජයක් හටගෙන ඒ බීජය මෙතන වැටෙනවා. දැන් මේ වැටිච්ච බීජය මෙතනම පැලවුණොත් හරියයිද? මෙතනම පැලවෙලා දුහිතෘ ශාකයක් ලබා දෙනවා. මේ වැඩි හරියයිද? මෙතෙන්දි මොකද වෙන්නේ? මේ මෞෂාකයේ හා මේ දුහිතෘ ශාකයේ අතර පෝෂක, ජලය, ඉඩකඩ, ආලෝකය ආදී සඳහා අධික තරංගයක් ඇති වෙනවා.
හොඳට මතක තියාගන්න වගාවක භෝග ශාඛා අතර තරංගයක් ඇති වුණොත් මේ තරංගයේ කෙලවර වන්නේ මොකක්ද? ඔබට ලැබෙන අස්වැන්නේ ගුණාත්මය හා ප්‍රමාණාත්මය අඩු වෙන එක නැත්තම් පිරිහී යන එක. මේ අස්වැන්නේ ගුණාත්මය හා ප්‍රමාණාත්මය පිරිහී යන එක තමයි ඔබට වෙන එකම. ඉතින් ඒ නිසා අනවශ්‍ය විදිහට වගා ශාඛා අතර තරංගයක් ඇති වෙන එක හොඳ නැහැ. ඒ සඳහා වෙන්න ඕන දේ මොකක්ද? මෙන්න මේ බීජය පුළුවන් තරම් මේ මව් ශාකයෙන් ඈතට ව්‍යාප්ත වෙන්න ඕන, පැතිරෙන්න ඕන. එතකොට මේක වැටිච්ච හැටි මෙතන පැලවුණොත් එහෙම ওই වැඩි අසාර්ථක වෙනවා. හිතන්නකෝ මේ බීජයට තියෙන සුප්තතාවයක්. මේ බීජයට තියෙන යම් සුප්තතාවයක් හෙවත් අක්‍රීයතාවයක්. ඒ නිසා මෙයා මෙතන වැටිච්ච හැටි පැලවෙන්නේ නැහැ. මේ සුප්තතාව හෙවත් අක්‍රීයතාව නිසා යම් කාලයක් මේ විදිහටම වැටිලා පැලවෙන්නේ නැතුව තියෙනවා. මෙතෙන්දී බීජේ මෙහෙම වැටිලා පැලවෙන්නේ නැතුව මේ ඉන්න කාලය තුල මෙයා සමහර වෙලාවට සුළඟත් එක්ක, ජලයත් එක්ක, ගුරුත්වයේ යටතේ සතෙක් මගින් මෙතනින් ඈතට ගසාගෙන යාමේ ලොකු සම්භාවිතාවක් තියෙනවා. කාලය ලැබුණොත් මෙයාට මෙතනින් භෞමිකව වෙනස් වෙන්න යම් යාන්ත්‍රණයක් ලැබෙයි. අද හිටම නෙමෙයි මොහොතින් නෙමෙයි යම් කාලයක් ගත වුණාම පරිසරය එහෙම දේවල් වෙනවා. එහෙම යම් කාලයක් ලබා දුන්නොත් මෙයා මෞෂාකයෙන් ඈතට ගමන් කරાવી. ගමන් කරලා තරංගය අවම කරાવી. අනික් අතට ඕනම ශාකයක් ඕනම ජීවියෙක් කැමති තමන්ගේ විශේෂීය කට්ටියට ඉතා පුළුල් ව්‍යාප්තියක් ලබා දෙන්න. පුළුවන් තරම් භෞමික ප්‍රදේශයක් පුරා ඒගොල්ලන්ගේ ගහණය ව්‍යාප්ත කරන්න. මේක තමයි ඕනම ශාකයක පැවැත්ම තහවුරු කරගන්න කරන දෙයක්. එතකොට බීජ සුප්තතාව දක්වපුවාම ඒ මව් ශාකයට හා ඒ බීජයට කාලයක් තියෙනවා මේ අරමුණ ඉටු කරගෙන මව් ශාකයෙන් හැකිතරම් ඈතට පැතිර යන්න හෙවත් ව්‍යාප්ත වෙන්න. මේ නිසා අපි කියනවා බීජ පෙන්눔 කරන සුප්තතාව කියලා කියන්නේ ස්වභාවිකව හෙවත් ඉබේම බීජ විසින් නැත්නම් ශාක විසින් තම පැතිරීම හෙවත් ව්‍යාප්තිය තමන්ගේ පැතිරීම පුළුල් පරාසයක් තුළ පැතිරීම හෙවත් ව්‍යාප්තිය නැත්නම් එයාගේ පැවැත්ම තහවුරු කරගන්න තියෙන හැඩගැසීමක් එහෙම නැත්නම් අනුවර්තනයක් කියලා අපට සලකන්න පුළුවන්. ඔනෝක බීජ ජීවිතයේ සුප්තතාවයේ පවතින හිතකර ලක්ෂණයක් වෙන්නේ. අපි කිව්වා යම් බීජයකට තම ප්‍රරෝහණය සඳහා යෝග්‍ය තත්ත්ව ලබා දුන්නත් සජීවී බීජයකට එයා ප්‍රරෝහණය නොවී පැවතීම සුප්තතාව හෙවත් අක්‍රීයතාවයි. මේකේ වාසි හෙවත් වැදගත්කම් කීපයක් තමයි මේ අපි කතා කරන්නේ. ඕක හැබැයි අනික් පැත්තක් තියෙනවා. බීජ සුප්තතාවේ අවාසි තියෙනවා. එක අවාසියක් තමයි අපි මේ වගේ සුප්තතාව දක්වන බීජ වගා කරනවා. වගා කරපුවාම මොකද වෙන්නේ? අනික් බීජ ප්‍රරෝහණය වෙනවා. සුප්තතාව දක්වන බීජ ප්‍රරෝහණය වෙන්නේ නැහැ. ඒ මගින් මොකද වෙන්නේ? වගාවේ පාළු ඇති වෙනවා. පාළුයි කියන්නේ මට නම් හරි පාළුයි එහෙම නෙමෙයි. වගාවේ එතන පැලයක් නැහැ. එතකොට මොකද වෙන්නේ? අපට සිද්ධ වෙනවා පසු කාලීනව මේකේ පාළු හිටවන්න. වගාවේ පාළු හිටවනට අපි කියනවා ඉන්ෆිලින් කියලා. යම් වගාවක පාළු සිටුවීමට අපි කියනවා ඉන්ෆිලින් කියලා. මේකට අමතර කාලයක්, මුදලක් හා ශ්‍රමයක් වැය වෙනවා. එහෙම කරන්න වෙලා තියෙන්නේ. ඇයි? සමහර බීජ සුප්තව තිබිලා ප්‍රරෝහණයෙන් බැහැර වීම නිසා. ඔන්න ඒක අවාසියක්. මේකේ තව අවාසියක් තමයි එහෙම වුණාම මොකද වෙන්නේ? එහෙම වුණාම මොකද අපට වෙන්නේ? ඒකාකාර වගාවක් ලබා ගන්න බැරි වෙනවා. ඔක්කොම ශාක එක හා සමාන වෙන්නේ නැහැ. කලින් පාර හිටවපුවාම ප්‍රරෝහණය වෙච්ච කට්ටිය හොඳට වර්ධනය වෙනවා. ඒගොල්ල යම් දුරක් වර්ධනය වුණාට පස්සේ අපට පේනවා මේ බීජ පැලවෙන්නේ නැහැ කියලා.
මෙහෙම එක ශාකයක් තියෙනවා. මෙහෙම තව ශාකයක් තියෙනවා. මේව නම් ඒකාකාර වර්ධනයක්. මෙතන පැලේ නෑ. ආයි මෙතන පැලේ හොඳට තියෙනවා. දැන් මෙතන අඩුපාඩුවට අපි පසු කාලීනව වෙන බීජයක් හිටවනවා. පහුවෙලා හිටවන්න වෙන්නේ. මොකද අපි ප්‍රරෝහණයේ නොවන බව දැනගන්නකොට යම් කාලයක් ගත වෙලා හමාරයි. අපි ඒකලා මෙතන වෙන බීජයක් හදනවා. හදපුවාම මොකද වෙන්නේ? එයා ප්‍රරෝහණය වෙන්න යම් කාලයක් ගත වෙනවා. ඒ මගින් අපට ලැබෙන්නේ ප්‍රමාණයෙන් කුඩා පැලයක්. වගාව ඒකාකාර නැහැ. මේවා එකට මල් පිපෙයි, එකට පර්ණත වෙයි, එකට අස්වැන්න එළීමට යෝග්‍ය තත්ත්වයටපත් වෙයි. මෙයා මේ අවස්ථාවේ ප්‍රමාණවත් පර්ණත භාවයකට පත් වෙලා නැතුව ඇති. අපි නිර්පරාධ මෙයා වගා කරලා මෙයාට කාලයේ මුදල් ශ්‍රමයේ වැය කරලා පොහොර දාලා ජල සම්පාදනය කරලා රෝග පලිබෝධ පාලනය කළාට මෙයා අපේ අස්වැන්නට කිසිම දායකත්වයක් නෑ. ඒ විතරක් නෙමෙයි අපේ සම්පත් මෙයා පාවිච්චි කළා. පොහොර, ජලය, කෘෂි රසායන, ශ්‍රමය ආදී පාවිච්චි කළා. පස්සේ ස්වභාවික සාරවත් බව පාවිච්චි කළා. ඒකාකාර වගාවක් ලැබෙන එකත් පාවිච්චි කළා. එතකොට මේ භෝග ශාකය අපට වියදමක් හෙවත් පිරිවැයක් හෙවත් කොස්ට් එකක් වෙලා තියෙනවා. මේ தත්ත්වය ඔක්කොම උනේ ඇයි? මෙයා හරි වෙලාවට ප්‍රරෝහණය වුණේ නේ, නැත්තම් කොහොමවත් ප්‍රරෝහණය වුණේ නැහැ. මෙයාගේ සුප්තතාව පෙන්වනවා. ඔන්න මේකත් බීජ සුප්තතාවේ අවාසිය. එකක් තමයි සමහර බීජ පැලවෙන්නේ නැති හින්දා වගාව පාළු වෙනවා. ඒවා හිටවන්න වෙනවා. ඒවා හිටවපුවාම ඒකාකාර වගාවක් නොලැබී යනවා. පරක්කු වෙලා හිටවපු භෝග පැලවලින් අපට ආදායමක් ප්‍රයෝජනයක් නැහැ. වියදමක් විතරයි. තුන්වෙනුව මෙහෙම දෙයක් තියෙනවා. අපි දන්නවා වගා ශේෂ්ඨවල හම්බ වෙනවා ළමයි වල් පැලෑටි. වල් පැලෑටි කියන්නේ අපේ භෝග ශාක සමග තරඟ කරලා අස්වැන්නේ ගුණාත්මය ප්‍රමාණාත්මය අඩු කරන කට්ටිය. ඉතින් අපි මොකද්ද ඒ නිසා කරන්නේ? නිතරම උත්සාහ කරනවා ළමයි වල් පැල මර්ධනය කරන්න. හැබැයි දැනගන්න සමහර වල් පැල මෙහෙම වැඩක් කරනවා. වල් පැලයක් කියන්නේ ශාකයක්නේ. ශාකයක් මර්ධනය කරන්න පහසුයි. ඒ නිසා සමහර වල් පැලෑටි මොකද කරන්නේ? ඒගොල්ල හැදිලා ඉවර වෙලා පසට බීජ යොදලා මිය යනවා. දැන් මේ වල් පැලෑටියේ නැහැ. ශේෂ්ත්‍රයේ තියෙනවා මේ වගේ වල් පැල බීජයක්. නැත්තම් වල් බීජයක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් වල් පැල මර්ධනය කරන්න වීසි ගහනවා, උදළු ගහනවා, කිමිකල්ස් ගහනවා. නමුත් දැනගන්න වල් පැල හරි මොනවා හරි කමක් නැහැ. බීජයක් කියන්නේ කාලතරණ අවයවයක්. බීජයක් කියන්නේ කාලතරණ අවයවයක්. අපි වල් මර්ධනය කරනවා කියලා මොකක්ද කරන්නේ? එක්ක මේ වල් පැලේට එහෙම නැත්නම් මේ බීජයට මර්ධනය කරනවා කියලා මොකද්ද කරන්නේ? ළමයෝ අහිතකර තත්ත්ව ලබා දෙනවා. මර්ධනය යටතේ අපි කරන්නේ එක්ක මේ වල් පැලේට එහෙම නැත්නම් මේ බීජයට අහිතකර තත්ත්ව ලබා දෙන එකයි. අපි මේගොල්ලන්ට ලබා දෙනවා අහිතකර තත්ත්ව. දැනගන්න වල් පැලෑටිය කියන ශාකය මේ අහිතකර තත්ත්ව ලබාගෙන විනාශ වෙලා යයි. මොකද එයාට අහිතකර තත්ත්ව වලට ඔරොත්තු දීමට තියෙන හැකියාව අඩුයි. නමුත් දැනගන්න බීජයක් කියන්නේ කාලතරණ අවයවයක් නම් එයාට පුළුවන් අහිතකර තත්ත්වයන්ට වඩා හොඳින් ඔරොත්තු දෙන්න. ඒ නිසා අපි මේ ලබා දෙන අහිතකර තත්ත්ව මගින් බීජය විනාශ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි වල් මර්ධනයේදී කරන වැඩක් තියෙනවා. අපි වල් මර්ධන උපක්‍රම යොදලා බීජ විනාශ කරන්න ගියාට වල් පැල බීජ විනාශ වෙන්නේ නැත්තම් අපිත් පොඩි උපායක් යොදනවා. ශේෂ්ත්‍රයේ තියෙනවා නම් වල් පැල බීජයක්. මේ තියෙන්නේ වල් පැල බීජයක් නම් මේ වල් පැල බීජය මර්ධනය සඳහා යොදන ක්‍රම හේවත් මර්ධන ක්‍රමවලට ප්‍රතිරෝධී නම් අපි පොඩි කපටිකමක් කරනවා. මොකද මෙයා ඝන බීජාවරණයක්, සංචිතාහාර, අක්‍රීය කලලයක් තියෙන කාලතරණ අවයවයක්. අපි ලබා දෙන මර්ධන උපක්‍රම වලට මෙයා ප්‍රතිරෝධී. අපිට මෙයා ලේසියෙන් මරන්න බෑ. අපි පොඩි උපක්‍රමයක් යොදනවා මේ වල් පැල බීජයට ප්‍රරෝහණය සඳහා යෝග්‍ය තත්ත්ව ලබා දෙනවා.
බැරි වෙලාවත් මෙයා මේ ලණුව කාලා ප්‍රරෝහණය වුණොත් අපට ලැබෙනවා පොඩි වල් පැලෑටියක්. අර බීජේ ගාව තිබිච්ච කිසිම කාලතරණ කටුක තත්ත්ව දරා ගැනීමේ හැකියාවක් මේ කුඩා වල් පැලෑටියට නැහැ. අපි දෙනවා යාට මර්ධන උපක්‍රම. කිසි තර්කයක් නැහැ. මේ ලබා දෙන මර්ධන උපක්‍රම යටතේ එයා පහසුවෙන් විනාශ වෙනවා. ඒ නිසා වල් පැලෑටි මර්ධනයේදී අපි යොදා ගන්න උපක්‍රමයක් තමයි අපට වල් පැල බීජ වශයෙන් මර්ධනය කරන්න බැයි නම් ඒවාට ප්‍රරෝහණය සඳහා යෝග්‍ය තත්ත්ව ලබා දීලා එමගින් ලැබෙන වල් පැල කුඩා වල් පැලෑටි බීජ පැල විනාශ කරන එක. නමුත් අවාසනාවට වාගේ මේ වල් පැලෑටි බීජය සුප්තතාවයක් පෙන්눔 කළොත් මොකද වෙන්නේ? එයා සුප්තයි. අපි ප්‍රරෝහණය යටතේ ලබා දෙන තත්ත්වය යටතේ ප්‍රරෝහණය වෙන්නේ නැහැ. එතකොට කොහොමද අපි මේ වල් පැල බීජය වෙනුවට බීජ පැලය මර්ධනය කරන්නේ? මෙන්න මේ නිසා වල් මර්ධනයේදී වල් පැලෑටි බීජවල තියෙන සුප්තතාව අපට අහිතකරව බලපානවා. අපි කතා කළේ සුප්තතාවයේ අහිතකර තත්වයන් ගැන. ඊට අපි කිව්වා වගාවේ සුප්තතාව පවතිනකොට නැත්නම් බීජවල සුප්තතාව තිබුණාම වගාවේ පාළු ඇති වෙනවා. ඒ නිසා පාළු සිටුවීමට මේ තත්ත්වය වළක්වන්න වෙනවා. මේකට ඉතින් කාලය, මුදල්, ශ්‍රමය ආදියත් වැය වෙනවා. අනික එහෙම පාළු හිටවුවත් ලැබෙන්නේ ඒකාකාර වගාවක් නෙවෙයි. බොහෝ විට අපි අධික මුදලක් වැය කරලා පසු කාලීනව සිටවන මේ පැලයෙන් අපට ආර්ථික ප්‍රතිලාභයක් නෑ. තුන්වෙනුව වල් පැලෑටි විදිහට සමාවෙන්න වල් පැලෑටි බීජ විදිහට මර්ධනය කරන්න බැයි නම් ඒවා කාලතරණ අවයව වශයෙන් ඉන්නවා නම් අපි කරන්නේ කෘතිමව වල් පැල බීජවලට ප්‍රරෝහණය සඳහා යෝග්‍ය තත්ත්ව ලබා දෙනවා. දැන් ළමයි ඇත්තටම මේ තත්ත්ව අමුතුවෙන් ලබා දෙන්න ඕනේ. අපි වී වගාවක බිම් සකස් කරද්දී ජල සම්පාදනය කරද්දී මේ තත්ත්වය ලැබෙනවා. මේ ලැබෙන තත්ත්වයට එක්ක වල් පැල බීජ පැලවුණොත් අපිට හොඳයි. නමුත් වල් පැල බීජ සුප්තව හිටියොත් පැලවෙන්නේ නැහැ. එහෙම වුණොත් අපට ඒ වල් මර්ධනය කිරීමේදී කිසියම් ගැටලුවක් වෙනවා. අපහසුතාවයක් වෙනවා. එහෙනම් අපි කිව්වා සමහර කරුණු අතින් බීජ සුප්තතාව හිතකරයි, සමහර කරුණු අතින් බීජ සුප්තතාව අහිතකරයි. තාතව තියෙනවා. දැන් යම් බීජයක සුප්තතාවක් තියෙද්දි අපිට නිකන් ඉන්න බෑනේ ළමයි. අපි පස්සේ කතා කරනවා මේ බීජ සුප්තතාව ඉවත් කිරීමට අපි විශේෂ ක්‍රම යොදනවා. ළමයි දැනගන්න බීජ සුප්තතාව ඉවත් කිරීමට යොදන මේ ක්‍රමවලට නැත්තම් මැඩ පවත්වන්න යොදන මේ ක්‍රමවලට කාලය වැය වෙනවා, මුදල් වැය වෙනවා, ශ්‍රමය වැය වෙනවා. ඒ නිසා මේක අකාර්යක්ෂම වෙනවා. අනික තමයි දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා මේක අපේ රටේ ප්‍රායෝගිකව වීවගාවේ තියෙනවා. අපේ රටේ බොහෝ වීවගා ගොවීන්ට තියෙන ගැටලුවක් තමයි මම මේ කන්නේ අස්වැන්න වශයෙන් ලබා ගන්න වී බීජ ඊළඟ කන්නේ වගා කරන්න බෑ. මොකද යම් කාලයක් යනකම් ඒ බීජවල තියෙන සුප්තතාවක් නැත්නම් අක්‍රියතාවක්. මේක වගා කන්නයක් අවුරුද්දක් වෙන්න පුළුවන්. මේ අක්‍රියතාවේවා සුප්තතාව පහවන තාක්කල් ඒව මට රෝපණ ද්‍රව්‍ය වශයෙන් වැඩකට ගන්න බෑ. ඕනනම් ආහාර සඳහා ගන්න පුළුවන්. එතන පොඩි ගැටලුවක් තියෙනවා. මේවත් සුප්තතාවයේ පවතින ගැටලුකාරී තත්වයන් තමයි. හරිද? අපි ඊළඟට උත්සාහ කරනවා මේ බීජවල පවතින සුප්තතාව වර්ග කරන්න. බීජ සුප්තතාව කියන්නේ සංකීර්ණ සංකල්පයක්. ඒ නිසා මේක අපිට එකම සංකල්පයේ බීජ සුප්තතාව ප්‍රධාන ආකාර දෙකකට වර්ග කරන්න පුළුවන්. එකකට කියනවා බාහිර සුප්තතාව, අනිකට කියනවා අභ්‍යන්තර සුප්තතාව. අපි ඉස්සෙල්ලාම බලමු බාහිර සුප්තතාව. මේකට සමහරු ඉංග්‍රීසියෙන් කියනවා නමයි external dormancy කියලා. මේකට ඉංග්‍රීසියෙන් කියනවා external dormancy කියලා. external කියන්නේ බාහිර, dormancy කියන්නේ අක්‍රියතාව. ඇයි මේ තත්ත්වය ඇති වෙන්නේ? ඇයි මේකට බාහිර කියන්නේ? යම් බීජයක කලලයෙන් පරිබාහිර තත්ත්වයන් මගින් තමයි ඇති වෙන්නේ. දැන් ළමයෝ බීජයක් ගත්තාම ඒකේ ඉන්නවනේ කලලය.
බීජාංකුරය, බීජ පත්‍ර, බීජ මූලය මෙහෙම තියෙනවා. මෙන්න මේවට අපි කියනවා එම්බ්‍රයෝ හෙවත් කලලය. මේ සුප්තතාවට ඇතිවන හේතු බලපාන්නේ කලලය නිසා නෙවෙයි, කලලයෙන් බාහිරව. යම් බීජයක මෙන්න මේ පවතින කලලය කියන කොටසට පිටින් පවතින තත්වයන් මගින් ඇතිවන සුප්තතාවට අපි කියනවා බාහිර සුප්තතාව කියලා. ඒක ඇති වෙන්නේ කලලය නිසා නෙමෙයි, කලලයට පිටින් පවතින තත්වයන් මගින්. මේක ආකාර දෙකකට බෙදෙනවා. එකකට කියනවා සමහරු භෞතික සුප්තතාව. කලලයට පිටින් නැතිවන එක්කෙනෙක් භෞතික සුප්තතාව. සමහරු කියයි ෆිසිකල් ඩෝමන්සි කියලා. තව එකකට අපි කියනවා රසායනික සුප්තතාව. තව එකකට අපි කියනවා රසායනික සුප්තතාව. මේකට අපි කියනවා කෙමිකල් ඩෝමන්සි කියලා. මෙන්න මේ විදිහට සුප්තතාව අපි ආකාර දෙකකට බෙදනවා. බාහිර සුප්තතාව, ඒ කියන්නේ අභ්‍යන්තර සුප්තතාව, තමයි බාහිර සුප්තතාව කලලෙන් පිට ඇති වෙන එක, භෞතික සුප්තතාව හා රසායනික සුප්තතාව කියලා. අපි ගත්තොත් භෞතික සුප්තතාව, මේකට ඉංග්‍රීසියෙන් කියනවා කිව්වා ෆිසිකල් ඩෝමන්සි කියලා. මේක ඇති වෙන්නේ ඇයි? කලලයේ හින්දා නෙමේ, කලලයට පිටින් තියෙන භෞතික බාධකයන්. යම් යම් භෞතිකව තියෙන බාධකයන් නිසා තමයි ඇති වෙන්නේ. මොනවද? එකක් තමයි ඝන බීජාවරණය, ඒ වගේම අපාරගම්‍ය බීජාවරණය. දැන් මේ දෙකක් ළමයෝ. ඝන බීජාවරණය කියන්නේ මේකයි. කිසියම් බීජයක් ගත්තාම ඒකේ තියෙන බීජාවරණය ගොඩාක් ඝනකම් මේ විදිහට. එතකොට කලලේ මෙතන ඉන්නවා. මේ තත්වයට අපි බාහිර සුප්තතාව කියලා කියන්නේ මේක කලලයේ ප්‍රශ්නයක් නෙවෙයි. මේ කලලයේ විසින් ඇති කළ තත්වයක් නොවේ. කලලයට පිටින් පවතින ව්‍යුහයක් මගින් ඇති කරන්නේ කවුද? මෙන්න මේ ඝන බීජාවරණය මගින්. දැන් මේ වගේ ඝන බීජාවරණයක් තිබුණාම මොකද වෙන්නේ ළමයි? දැන් මේ බීජය ප්‍රරෝහණය වෙන්නයි යන්නේ. බීජය ප්‍රරෝහණය වෙන්න ගියාම එයාට එක පැත්තකින් ජලය හෙවත් තෙතමනය අවශ්‍ය වෙනවා. අනික් පැත්තෙන් ඔක්සිජන් අවශ්‍ය වෙනවා. ඒ වගේම උෂ්ණත්වය අවශ්‍ය වෙනවා. අපි මේ බීජයේ ප්‍රරෝහණයට අවශ්‍ය තෙතමනය, ඔක්සිජන්, උෂ්ණත්වය ආදී ලබා දුන්නා. මේ බීජාවරණයේ ඝනකම නිසා ඒ ලබා දෙන තත්ත්ව බීජය තුළට ලැබෙන්නේ නැහැ. ඉතින් මොකද වෙන්නේ? කොච්චර තත්ත්ව ලබා දුන්නත් කලලයට ඒවා ලැබුණ නැත්තම් එයා ප්‍රරෝහණය වෙන්නේ නැහැ. මෙන්න මේකට අපි කියනවා ඝන බීජාවරණය කියලා. මේක එක බාහිර සුප්තතා ආකාරයක්. ඇයි මේකට බාහිර සුප්තතාවය කියන්නේ? හේතුව මේක කලලයෙන්. මේ තියෙන්නේ කලලයෙන් ළමයෝ. මේකට බාහිර සුප්තතාව කියන්නේ හේතුව මේක මෙන්න මේ දක්වන කලලයෙන් බාහිරව ඇතිවන තත්ත්වය. ඒ වගේම තව එක්කෙනෙක් ගැන කියුණා මෙතෙන්දී. එයාට අපි කිව්වා දෙවෙනි භෞතික සුප්තතා ආකාරය. එයාට අපි කිව්වා අපාරගම්‍ය සුප්තතාව කියලා. නැත්නම් අපාරගම්‍ය සමාවෙන්න අපාරගම්‍ය බීජාවරණය කියලා. ළමයි අපාරගම්‍ය බීජාවරණයේ ලක්ෂණය මේකයි. බීජාවරණයේ මෙහෙම හින ඝනකම් නැහැ. බීජාවරණයේ තුනී වෙන්න පුළුවන්. මේකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් වෙලා තියෙන්නේ මොකක්ද? මේ ඉන්නේ කලලේ නම් මේදී බීජාවරණයේ තුනී වෙන්න පුළුවන්. හැබැයි මේ කලලේ ප්‍රරෝහණය සඳහා ලබා දෙන තෙතමනේ, උෂ්ණත්වය,
සමහර වෙලාවට ආලෝකය නම් වැදගත් නැහැ. ඔක්සිජන් වැනි සාධකවලට මෙයා අපාරගම්‍යයි. මෙයාගේ ඝනකම වැඩි හින්දා මේ තත්ත්ව ලැබුණේ. මෙයා මේ තත්ත්වවලට ඉඩ දෙන්නේ අපාරගම්‍ය හින්දා ලැබෙන්නේ නැහැ. ඉතින් අපි පිටින් මොනතරම් තෙතමනේ දුන්නත් කලලයට ලැබෙන්නේ නැත්නම් ප්‍රරෝහණය වෙන්නේ නැහැ. මෙන්න මේ වාගේ කලලයෙන් බාහිරව පවතින තත්ත්ව නිසා ඇතිවන සුප්තතාකාරයක් තමයි මේ කතා කරපු බාහිර සුප්තතාව. අපි කිව්වා බීජ සුප්තතාව ආකාර දෙකයි කියලා. එකක් තමයි බාහිර සුප්තතාව, අනිකට කිව්වා අභ්‍යන්තර සුප්තතාව කියලා. දැන් මේ බාහිර සුප්තතාව ඇතිවන එක හේතුවක් තමයි භෞතික සුප්තතාව. මේ භෞතික බාධකයන් මකින් ඒක ආකාර දෙකකට බෙදුවා. එකකට අපි කිව්වා ඝන බීජාවරණය, අනිකට කිව්වා අපාරගම්‍ය බීජාවරණය. හරිද? ඊළඟට දෙවෙනි එක තමයි රසායනික සුප්තතාව. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා ළමයි chemical dormancy කියලා. මේකට අපි කියනවා chemical dormancy කියලා. මේ රසායනික සුප්තතාව ඇති වෙන්නේ විවිධාකාර රසායනික ද්‍රව්‍ය නිසා. උදාහරණ තමයි මේ නොයෙකුත් අම්ල වර්ග තියෙනවා. කුමරින්, වැනිලින්, ෆෙරුලික් ඒ වගේ අම්ල. මෙන්න මේව මගින් මොකද වෙන්නේ? බීජවල ඇති වෙනවා ළමයෝ සුප්තතාවක් හෙවත් අක්‍රියතාවක්. එතකොට දැනගන්න මේ සඳහා දායක වන මේ අම්ල පවතින්නේ කොහෙද? බීජාවරණයේ ආශ්‍රිත ජෙලි වැනි තත්වයක. මේ රසායන ද්‍රව්‍ය තියෙන්නේ බීජාවරණයේ ආශ්‍රිත ජෙලි වැනි ද්‍රව්‍යවල. පැෂන් ෆෘට් වල, තක්කාලි වල, ඒ වගේම ඇන්තූරියම්. අපි ඇන්තූරියම් බීජ ප්‍රරෝහණය කරනවා. ඇන්තූරියම් බීජ පරාගණය වුණාට පස්සේ මේ ඇන්තූරියම් ගෙඩි වගේ හැදෙනවා. ඒව අරගෙන ඒවායේ තියෙන බාහිර පල්ප් එක හෙවත් අර පිට තියෙන මදය අයින් කළොත් අපිට මේ බීජ ප්‍රරෝහණය කරන්න පුළුවන්. හැබැයි දැනගන්න එහෙම ප්‍රරෝහණය කරන්න නම් මේ ඇන්තූරියම් බීජවල තැවරිලා තියෙන ප්‍රරෝහණයේ වළක්වන ද්‍රව්‍ය සමහරු කියනවා මේවට ප්‍රරෝහණ නිෂේධක කියලා. ඒවා ඉවත් කළ යුතුයි. එතකොට අපි කතා කළේ සුප්තතාව ගැනයි. සුප්තතාව ප්‍රධාන ආකාර දෙකකට බෙදුවා. එකක් බාහිර සුප්තතාව, කලලයෙන් පරිබාහිර පවතින තත්ත්ව, අනික අභ්‍යන්තර සුප්තතාව. පරිබාහිරව පවතින බාහිර සුප්තතාව ගත්තාම ආකාර දෙකයි. එකක් භෞතික සුප්තතාව. භෞතික හේවත් යාන්ත්‍රික බාධාවන් මගින් නැති වෙන්නේ. ආකාර දෙකක් තිබුණා. ඝන බීජාවරණය, අපාරගම්‍ය බීජාවරණය. අපි කතා කළා රසායනික සුප්තතාව. විශේෂයෙන්ම පළතුරු ආදී බීජවල ජෙලිමය ද්‍රව්‍යයක් පවතිනවා. එහි පවතින රසායන ද්‍රව්‍ය මගින් නැති කරන සුප්තතාව. ඊළඟට දෙවෙනි එකට අපි කියනවා අභ්‍යන්තර සුප්තතාව. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා internal dormancy කියලා. අභ්‍යන්තර කියන්නේ ඇතුළේ ළමින්. internal dormancy. ඒකට බලපාන්නේ කලලයේ තත්වයන්. කලලයෙන් පිටත හේතුන් මගින් නැති වෙන්නේ බාහිර සුප්තතාවයේ වෙනවා වගේම කලලයේ පවතින තත්වයන් නිසා ඇති වෙන්නේ අභ්‍යන්තර සුප්තතාවයි. කලලයේ තත්වයන් මත ඇතිවන සුප්තතාව අභ්‍යන්තර සුප්තතාව වෙනවා. බොහෝ විට මේ හේතු ප්‍රවේණිකයි. එහෙම නැත්නම් පරම්පරාවෙන් පරම්පරාවට ගමන් කරනවා. ආකාර දෙකකට අපට මේවා බෙදන්න පුළුවන්. එකක් තමයි රූපාණු විද්‍යාත්මක සුප්තතාව. මේකට සමහරු ඉංග්‍රීසියෙන් කියනවා ළමින් morphological dormancy කියලා. නොයෙකුත් රූපීය හේතුන් මතයි හටගන්නේ. තව එකක් තියෙනවා කායික විද්‍යාත්මක සුප්තතාව. මේකට සමහරු ඉංග්‍රීසියෙන් කියනවා ළමයි physiological dormancy කියලා. විවිධ කායික හේතුන් නිසායි ඇති වෙන්නේ. මෙන්න මෙහිම අපිට සුප්තතාව ආකාර දෙකකට බෙදන්නත් පුළුවන්. රූපාණු විද්‍යාත්මක සුප්තතාව යටතේ වෙන්නේ කලලයේ රූපීය වශයෙන් හරියට ෆෝම් වෙලා නැහැ. කලලයක් ගත්තාම
ඒකේ තියෙනවා ළමයෝ බීජ අංකුරයක්, බීජ පත්‍ර, බීජ මූලය. එහෙම හරියට කලලයේ ෆෝම් වෙලා නැහැ. ගොඩක් වෙලාවට නිකම්ම සෛල ගොඩක් තියෙන්නේ. අපි කියනවා mass of cells. ඒක හරියන්නේ. මේකට අපි කියනවා අල්ප විකසිත කලලය. තව එකක් තමයි physiological dormancy. එහෙම නැත්නම් කායික විද්‍යාත්මක සුප්තතාව. මෙතෙන්දි බීජයේ අනිකුත් කොටස් පරිණත වෙලා තිබ්බට ෆිසියොලොජිකලි කලලයේ තාම තියෙන ඉමැචුව හෙවත් ලපටි අවස්ථාවක. ලපටි කලලයකට ප්‍රරෝහණය වෙන්න බෑ. ඉතින් මෙන්න මේ විදිහට අපි බලාපොරොත්තු වුණා සුප්තතාව වර්ග කරන්න. දැන් ඔබට මතක ඇති අපිට සුප්තතාව වර්ගීකරණයේ ආකාර කීපයකින් කළ හැකි වුණා. මේ බලන්න ළමයි. යම් බීජයකට තම ප්‍රරෝහණය සඳහා යෝග්‍ය තත්ත්ව ලබා දුන්නා සජීවී බීජයකට එයා ප්‍රරෝහණය නොවී පැවතීමට අපි කිව්වා බීජ අක්‍රියතාව හෙවත් බීජ සුප්තතාව කියලා. එතකොට මේ බීජ අක්‍රියතාව හෙවත් බීජ සුප්තතාව අපට ප්‍රධාන ආකාර දෙකකට බෙදන්න පුළුවන් වුණා. එකකට කිව්වා කලලයෙන් බාහිර හේතුන් නිසා ඇතිවෙන එක කියලා බාහිර සුප්තතාව. ඒ වගේම කලලයේ හේතුන් නිසා ඇතිවෙන එක කියන අභ්‍යන්තර සුප්තතාව. මේ කලලයට පිටින් ඇතිවෙන හේතුන් භෞතික විද්‍යාත්මක නම් නැත්නම් භෞතික නම් අපි ඒවට කිව්වා භෞතික සුප්තතාව කියලා. ෆිසිකල් ඩෝමන්සි හෙවත් භෞතික සුප්තතාව කිව්වා. මේ භෞතික සුප්තතාව යටතේ හුඟක් වෙලාවට අපට හම්බ වුණේ බීජාවරණයේ සම්බන්ධ තත්ත්ව. ඒ අර්ථයේ තත්ත්ව දෙකක් ගැන අපි කතා කළා. එකක් තමයි ඝන බීජාවරණය. බීජාවරණයේ ඝනකම අධිකයි. ඒ නිසා ලබා දෙන ප්‍රරෝහණය සඳහා ලබා දෙන තත්ත්ව බීජය තුළට ලැබෙන්නේ නැහැ. මේකට අපි කිව්වා ඝන බීජාවරණය කියලා. මේ වගේ තව එකක් තිබ්බා මෙහිදී බීජාවරණයේ ඝනකම නෙමෙයි වැඩි. එයාගේ අපාරගම්මිතාවයයි වැඩි. බීජාවරණය කිසිම දෙයකට ඝනකම නිසා නෙමෙයි බාධා වෙලා තියෙන්නේ. එයා බීජ ප්‍රරෝහණය යටතේ ලබා දෙන තෙතමනේ හෙවත් ජලය, වාතය හෙවත් ඔක්සිජන් උෂ්ණත්වයට බීජය තුළට යන්න දෙන්නේ නැහැ. එතකොට කලලයට ඒ තත්ත්ව ලැබෙන්නේ නැහැ. අන්න ඒකට අපි කිව්වා ළමයෝ අපාරගම්ම්‍ය බීජාවරණය කියලා. ඒකට අපි කිව්වා අපාරගම්ම්‍ය බීජාවරණය කියලා. ඔය අපි කතා කළේ කලලයෙන් පිටපවතින දේවල් හෙවත් බාහිර සුප්තතාව ගැනයි. මේකට බලපාන එක හේතුවක් තමයි භෞතික සුප්තතාව. තව හේතුවක් අපි යෝජනා කළා කලලයෙන් පිටපවතින රසායනික සුප්තතාව. යම් බීජයක කලලයට පිටින් හමුවන විවිධ රසායන ද්‍රව්‍ය මගින් තමයි මේක ඇති වෙලා තිබෙන්නේ. ඇබ්සිසික් අම්ලය, කුමරීන්, රැකියුමීන්, ෆෙරුලික් අම්ලය, වැනිලික් අම්ලය වැනි ද්‍රව්‍ය මගින් මේ තත්ත්වය ඇති වුණා. අපි කතා කළේ බාහිර සුප්තතාව ගැනයි මේ දක්වා. ඊළඟට ආවා අභ්‍යන්තර සුප්තතාව. මේකට බලපාලා තිබුණේ කලලයේ පවතින තත්ත්වය. කලලයේ පවතින තත්ත්වයන් මත ඇතිවන මේ අභ්‍යන්තර සුප්තතාව අපි කිව්වා ප්‍රවේණිකයි කියලා. මේ කියලා තියෙන්නේ. මේ කිව්වා අපි ප්‍රවේණිකයි කියලා. මේක අපි ආකාර දෙකකට බෙදුවා. ඔබට මතක ඇති. ප්‍රවේණිකයි කියන්නේ මේක පරම්පරාවෙන් පරම්පරාවට ගමන් කරනවා. එකකට අපි කිව්වා රූපානුවිද්‍යාත්මක සුප්තතාව, morphological dormancy. අනිකට කිව්වා physiological හෙවත් කායික විද්‍යාත්මක සුප්තතාව. රූපානුවිද්‍යාත්මක සුප්තතාවයේදී රූපීය වශයෙන් යම් යම් ගැටලු පැවතුණා. ඒ කියන්නේ හරියට කලලයේ රූපීය වශයෙන් කලලයක් බවට පත් වෙලා නැහැ. එතන තියෙන්නේ හුදෙක්ම සෛල ගොඩක් විතරයි.
කායික විද්‍යාත්මක සුප්තතාව යටතේ බීජයේ අනෙකුත් කොටස් බීජාවරණය නැත්තම් වෙනත් කොටස් පරිණත වෙලා තිබුණාට කලලේ තවමත් පවතින්නේ කායික විද්‍යාත්මක වශයෙන් අපරිණත තත්ත්වයක. ඉතින් මෙන්න මේක තමයි සුප්තතාව කියලා කියන්නේ. මෙන්න මේක තමයි සුප්තතාව වර්ගීකරණය කියලා කියන්නේ. බාහිර අභ්‍යන්තර ආදී වශයෙන්. ඉතින් අපට අවශ්‍ය වෙනවා මේ තරම් හානිකර නම් බීජවල පවතින මේ සුප්තතාව ඉවත් කරන්න. ඒ ගැන තමයි අපි ඊළඟට කතා කරන්න යන්නේ. බීජවල සුප්තතාව ඉවත් කිරීම. මෙන්න අපි මේක කරන්න පුළුවන් වැඩ බීජාවරණය ඉවත් කිරීම හෝ කැපීම. බීජයේ සුප්තතාව තියෙනවා නම් අපිට පුළුවන් මේකේ තියෙන බීජාවරණය එක්ක අයින් කරලා දාන්න. එහෙම නැත්නම් කපලා දාන්න. අපිට පුළුවන් මේ ඝනකම් බීජාවරණයෙන් කපලා අයින් කරලා එතකොට මොකද වෙන්නේ? බීජාවරණයට ඉවත් වුනහම කලලයට වාතය, උෂ්ණත්වය, ජලය ආදී ගැටෙන්න තියෙන බාධා අයින් වෙනවා. දැන් මේ යටතේ අපිට කරන්න පුළුවන් එක දෙයක් තමයි බීජාවරණය පුපුරවලා අරින්න පුළුවන්. දැන් කරවිල, වැටකොළු වගේ බීජ තියෙනවා නම් ළමයි අපි කරන්නේ මේකයි. මේ කරවිල, වැටකොළු වගේ බීජ තියෙනවා නම් අපිට මෙහෙම වැඩක් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ බීජ මේ වගේනේ තියෙන්නේ ඉතින්. ඔය වගේ හැඩයක් නේ තියෙන්නේ ওই බීජ වලට. මෙන්න මේ බීජ වලට මිටියකින් මේ ධාරයට පහර දෙන්න පුළුවන්. මේ ඇතර ටක් ගාලා තලන්නේ මේ ධාරයට පහර දුන්නාම මේක පළු දෙකට වෙන් වෙනවා. එතකොට ඇතුළට හොඳින් වාතය ගමන් කරනවා. ඔන්න බීජාවරණේ පුපුරවා හැරීමට උදාහරණයක්. එහෙම නැත්නම් අපිට පුළුවන් බීජාවරණේ ඉවත් කරන්න. දැන් උදාහරණයක් අඹ වගේ බීජ හරි ඝනකම්. අඹ බීජයේ තියෙන විශාල ඝනකම් බීජාවරණයක් තුල. ඉතින් ඕකට ප්‍රරෝහණයට අවශ්‍ය තත්ත්ව ලබා දෙන්න හරි අමාරුයි. අපිට කළ හැකි දෙයක් තමයි හොඳට කැපෙන පිහියක් අරගෙන අඹ ගෙඩිය බීජාවරණේ මෙහෙම කපන්න පුළුවන්. එතකොට කපනවත් එක්කම ඇතුළට තෙතමනේ ළඟා වෙනවා. ඔන්න එක උපක්‍රමයක්. තව උපක්‍රමයක් තමයි බීජාවරණේ සීරීම හෝ පළුදු කිරීම. දැනගන්න මේ විදිහට බීජාවරණේ සීරීම හෝ පළුදු කිරීම ගැලපෙන්නේ දිලිසෙන බීජාවරණයක් හෙවත් අපාරගම්ම්‍ය බීජාවරණයක් සහිත බීජවලටයි. මේවා තියෙන්නේ අපාරගම්ම්‍ය. ඝනකම් නෙමෙයි අපාරගම්ම්‍ය. දිලිසෙනවා කියන්නේ ද්‍රව්‍ය ඇතුල් වෙන්නේ නැහැ. අපි කරන්නේ වැලි කඩදාසියක් අරගෙන මේකෙන් බීජ පිළිබදිනවා. එහෙම නැත්නම් ළමයෝ අර ලොකු කොන්ක්‍රීට් අනන යන්ත්‍ර තියෙන්නේ. මෙන්න මේ වගේ ඒවා. මේ මං කියන්නේ මහා පරිමාණ වගාවක් කරන කොටයි මේ වගේ ලොකු තියෙන ළමයි කොන්ක්‍රීට් අනන මැෂින්ස් තියෙන මේ වගේ. මෙන්න මේ වගේ මැෂින් එකකට බීජ දාලා කරකවනවා. වැලිත් එක්ක දාලා. එතකොට මේක හොඳට කලවම් අපිට දඹල වලට, සියඹලා වලට, ඉපිල් වලට මේ වැලි කඩදාසි වලින් පිරිමැදීම හෝ අර කොන්ක්‍රීට් මික්ස්චර්ස් වල දාලා මේ වැලිත් එක්ක කරකවන්න පුළුවන්. ඊළඟට තව උපක්‍රමයක් තමයි බීජාවරණය පිලිස්සීම. මොකක්ද අපි කරන්නේ? බීජ මත කුණුරොඩු ගොඩ ගහලා යම් දුරකට බීජාවරණය පුලුස්සනවා. එතකොට ජලයට තියෙන ද්‍රව්‍ය ගමන් කිරීමේ හැකියාව හෙවත් පාරගම්මිතාව වැඩි වෙනවා. මේක හුඟක් වෙලාවට අපි කරනවා ඒ තේ එක්ක ලුණු මිදෙල්ල වගේ බීජවලට අපි කරන්නේ මේ බීජ තට්ටුවක් තැන්පත් කරලා මේ තියෙන බීජ වෙන්න පුළුවන්. ඒ මත ගොඩාක් ඝනකමට නෙමෙයි. උපරිම අඟල් 2ක් පමණ ඝනකමට. හැබැයි ලිහිල් විදිහට තද කරලා නෙමෙයි ලිහිල්ව කොළරොඩු ආදී අතුරනවා. අතුරලා ගිනි තියනවා. ගිනි තිබ්බහම කොළරොඩු ගොඩයි පිච්චීගෙන යන්නේ. හැබැයි මේ මගින් නැතිවන තාපය නිසා මේ බීජවල සුප්තතාවක් තිබ්බොත් බිඳ වැටෙනවා. ඊට අමතරව මේ ගිනි තියනවත් එක්කම මේවායේ බීජාවරණය යම් දුරකට පිලිස්සিলা උදාහරණ තේක්ක වගේ ඒවායේ ද්‍රව්‍ය පාරගම්මිතාව වැඩි වෙනවා. ඒකත් මේ ගිනි තැබීමෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් බීජාවරණයේ පිලිස්සී යාමක්. මීට අමතරව ඇතිවන අධික තාපයත් මේකට ආධාර වෙනවා.
දිව්‍යතාව ඉවත් මේ සුප්තතාව ඉවත් කරන්න. බීජවල සුප්තතාව ඉවත් කිරීමේ තව ක්‍රමයක් තමයි මාරුවෙන් මාරුවට වැඩි හා අඩු උෂ්ණත්වවල තියෙන. දැන් මේක අපි කරනවා V වලට ටික වෙලාවක් වැඩි උෂ්ණත්වය තියෙනවා ආය අඩු උෂ්ණත්වය තියෙනවා. ආය වැඩි උෂ්ණත්වය තියෙනවා අඩු උෂ්ණත්වය තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් අපි ලබා දෙන උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් 55 පමණ ඉක්මවා යන්නේ නැහැ. එහෙම ගියොත් එහෙම බීජයේ ගුණ හානි වෙන්න හේවත් කලලේ මිය යන්න පුළුවන්. ඊළඟට තව උපක්‍රමයක් තමයි මේක V වලට කරනවා උණු ජල ප්‍රතිකාරය. වතුර රත් කරනවා. රත් කරන උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් 45යි 50ක් පමණ වෙනවා ඊට වැඩි යන්නේ නැහැ. අපි මේ විදිහට උෂ්ණත්වයට වතුර රත් කරලා ඒකට බීජ දාලා ගිල්වලා තියෙනවා. දැනගන්න හැබැයි බීජ ඒකට දාලා දිගටම තාපය ලබා දෙන්නේ නිවුණා නිවුණාවයි. මේ ක්‍රමයට අපට ඔය ඇකේෂියා ඇහැල ඉපිල් ඉපිල් වැනි බීජවල සුප්තතාව නැත්නම් අක්‍රියතාව ඉවත් කරන්න පුළුවන්. ඒ වගේම තව එකක් තමයි බීජවල රසායන ද්‍රව්‍ය හිවත් කිමිකල් දාන්න පුළුවන්. මේ අර්ථය අපි ද්‍රාවණයක ගිල්වීමක් කරනවා. මේ සඳහා ළමයි දැනගන්න බහුලව යොදා ගන්නවා තනුක නයිට්‍රික් අම්ලය. හැබැයි මෙයා අම්ලයක් අපි කුරක්කන් වී තක්කාලි වාගේ බීජ මේ තනුක නයිට්‍රික් අම්ලයේ යම් කාලයක් ගිල්වලා තිබ්බහම එයාගේ කලලයේ සුප්තතාව ඉවත් වෙනවා. අනික් අතට මෙහි තව දෙයක් වෙනවා ළමයි. මේ තනුක අම්ල මගින් බීජාවරණය විඛාදනය වෙලා බීජය තුළට ජලය ගමන් කිරීම ශීඝ්‍රවත් වෙනවා. මම කියන්න කැමති මෙහිදී තනුක අම්ල මගින් නයිට්‍රික් වේවා සල්ෆියුරික් වේවා. මෙතන නයිට්‍රික් මෙතන සල්ෆියුරික්. තනුක අම්ල මගින් එක්ක ඝන එහෙම නැත්නම් අපාරගම්ම්‍ය තනුක අම්ල මගින් ඝන එහෙම නැත්නම් අපාරගම්ම්‍ය බීජාවරණය විඛාදනය වීමෙන් මොකද වෙන්නේ? සුප්තතාව ඉවත් වෙනවා. අපිට එහෙම කරන්න පුළුවන්. අපි සමහර වෙලාවට මේ සඳහා තනුක නයිට්‍රික් අම්ලය යොදා ගන්නවා. සමහර වෙලාවට තනුක සල්ෆියුරික් අම්ලය යොදා ගන්නවා. මේකේ විනාඩි 5ක් 10ක් 15ක් වගේ තිබ්බාම බීජාවරණයේ පවතින මේ తත්වය නිවැරදි කරගන්න අපට පුළුවන් වෙනවා. ඒ වගේම අපට පුළුවන් බීජවලට ආලෝකය ලබා දෙන්න. මේක විශේෂයෙන්ම අපි කරනවා සලාද බීජවලට. මොකද සලාද බීජවල ප්‍රරෝහණය සඳහා අපට අමතර තත්වයක් අවශ්‍ය වෙනවා. ඒක තමයි රතු ආලෝකය. නැත්නම් අපි දන්නවා සාමාන්‍යයෙන් බීජවල ප්‍රරෝහණය සඳහා අවශ්‍ය වෙනවා තෙතමනය, උෂ්ණත්වය, වාතය. හැබැයි ළමයි මේ සලාද බීජවල තියෙන පොඩි අමුතු තත්වයක්. ඒවට තම ප්‍රරෝහණය සඳහා තෙතමනය, උෂ්ණත්වය, ඔක්සිජන් හෙවත් වාතය පමණක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. එයා බලාපොරොත්තු වෙනවා කවුද? රතු ආලෝකය. ඒ නිසා අපිට පුළුවන් බීජවල රතු ආලෝකය ලබා දීලා එයාගේ ප්‍රරෝහණය ශීඝ්‍රවත් කරන්න. ඊළඟට තව උපක්‍රමයක් තියෙනවා බීජවල සුප්තතාව ඉවත් කිරීමේ. ඒකට අපි කියනවා ස්තරීකරණය, එහෙම නැත්නම් ස්තරී භවනය. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා ස්ට්‍රැටිෆිකේෂන් කියලා. මෙතෙන්දී අපි කරන්නේ ළමයි මේ බීජ අරගෙන තෙතමනය උරා ගන්න ද්‍රව්‍ය තියෙනවානේ. උදාහරණ තෙත වැලි නැත්නම් කොහුබත් වගේ දේවල්. අන්න ඒවත් එක්ක බීජ මාරුවෙන් මාරුවට තට්ටු නැත්නම් ලේයර්ස් තැන්පත් කරනවා. ඉස්සෙල්ලාම තියනවා වෙන්න පුළුවන් තෙත කොහුබත් තට්ටුවක්. කොහුබත් තට්ටුව මත බීජ තට්ටුවක් දානවා.
ආයේ ඒක උඩින් තෙත කොහොබත් තට්ටුවක් දානවා. ආයේ බීජ දානවා. මේ විදිහට සකස් කරගන්න පුළුවන්. එතකොට තෙත වැලි එහෙම නැත්නම් කොහොබත් ගන්න පුළුවන්. ඊළඟට මේක අපි ශීතකරණයක් ඇතුලේ ඊට අඩු උෂ්ණත්වයේ සෙනසක බිඳුව 10 තරම් අඩු උෂ්ණත්වයේ තියෙනවා. තිබ්බහම මෙතෙන්දි වෙන්නේ අධික ශීතල මගින් මේවායේ පවතින සුප්තතාව හෙවත් අක්‍රියතාව බිඳෙනවා. ඊට අමතරව මේ කොහොබත් ආදී තියෙන තෙතමනය බීජාවරණය මගින් උරා ගැනීමෙන් එයාගේ ප්‍රරෝහණය පහසු වෙනවා. මේකත් අපිට බීජවල සුප්තතාව ඉවත් කිරීමට යොදාගත හැකි තවත් උපක්‍රමයක් වෙනවා. ඒ වගේම නිෂේධක ද්‍රව්‍ය සෝදා යැවීම. නිෂේධක ද්‍රව්‍ය කියලා කියන්නේ ළමයි බීජවල ප්‍රරෝහණය වළක්වන ද්‍රව්‍ය. මේවට අපි කියනවා ළමයෝ ඉංග්‍රීසියෙන් කියනවා මේවට germination inhibitors කියලා. මේවට අපි ඉංග්‍රීසියෙන් කියනවා germination inhibitors කියලා. යම් බීජයක ප්‍රරෝහණය වැළැක්වීමට යොදාගත හැකි ජෛව රසායනික සංයෝග වලට අපි කියනවා ප්‍රරෝහණ නිෂේධක කියලා. ඒ වගේ ද්‍රව්‍ය සමහර බීජවල ස්වභාවිකව අඩංගු වෙනවා. උදාහරණ කුමරි එහෙම නැත්නම් ෆෙරුලික් අම්ලය ඊළඟට කැෆ්රික් අම්ලය එහෙම නැත්නම් කැෆ්රිලික් අම්ලය එහෙම නැත්නම් වැනිලික් අම්ලය මෙන්න මේ වාගේ ආම්ලික සංයෝග බීජ තුල අඩංගු වෙන්න පුළුවන්. මේවා මොකද කරන්නේ? ප්‍රරෝහණය නිෂේධනය කරනවා නැත්නම් ප්‍රරෝහණය වළක්වනවා. මේවා තියෙන්නේ හුඟක් වෙලාවට බීජාවරණයේ තියෙන ජෙලි වැනි ද්‍රව්‍යات එක්ක අපි බීජ ෆ්ලෂ් කරලා ඒවත් සෝදපුවාම මේ කිමිකල්ස් අයින් වෙනවා. අපිට ඒ මගින් ජීවිතාව ආරක්ෂා කරගන්න පුළුවන්. දැන් මේවා හරියට තියෙනවා ළමයි ඔය වැල්දොඩම් හෙවත් පැෂන් ෆෘට්, තක්කාලි, පැපොල්, ඇන්තූරියම් ආදී. අපි මෙතෙන්දි කරන්නේ බීජ අලු එක්ක කලවම් කරනවා. එතකොට අර බීජයේ තියෙන පල්ප් එක අලු එක්ක හොඳට ප්‍රතික්‍රියා කරනවා. ඊළඟට ගෝණි කෑල්ලක හරි මොහොක හරි අතුල්ල සෝදපුවාම මේ පල්ප් එක අයින් වෙනවා. සෙවල ගතිය අයින් වුණාම ඊළඟට අපිට පුළුවන් ඒවා ප්‍රරෝහණය සඳහා යොදා ගන්න. හොඳයි. අපි එහෙනම් කතා කළේ බීජ සුප්තතාව හෙවත් අක්‍රියතාව පිළිබඳවයි. යම් සජීවී බීජයකට තම ප්‍රරෝහණය සඳහා අත්‍යවශ්‍ය සියලුම සාධක ලබා දුන්නත් එයා දිගින් දිගටම ප්‍රරෝහණය නොවී පවතිනවා. සමහර ලක්ෂණ වලින් බීජ සුප්තතාව හෙවත් අක්‍රියතාව හිතකර වෙනවා. සමහර ලක්ෂණ වලින් බීජ සුප්තතාව හෙවත් අක්‍රියතාව අහිතකර වෙනවා. අපේ වෑයම වන්නේ මේ සුප්තතාව හෙවත් අක්‍රියතාවේ අහිතකර ලක්ෂණ ඉවත් වෙන්න ඒක ඉවත් කරන එකයි. අපි යටතේ බීජ සුප්තතාව වර්ග කරන්නට හෙවත් කාණ්ඩ වලට වෙන් කරන්න උත්සාහ කළා. ඒ යටතේ අපි කිව්ව ළමයෝ මේ වර්ගීකරණය ගැන කතා කරනවා නම් අපි කිව්වා බීජයක ඇතිවන සුප්තතාව ප්‍රධානාකාර දෙකකට බෙදන්න පුළුවන්. සමාවෙන්න බාහිර සුප්තතාව කලලයෙන් පිට ඇති වෙනවා. අභ්‍යන්තර සුප්තතාව කලලයේ හේතුන් මත ඇති වෙනවා. මේ බාහිර සුප්තතාව තවදුරටත් අපි දෙකට කඩන්න උත්සාහ කළා. භෞතික හේතුන් මත ඇති වෙන්නේ භෞතික සුප්තතාව. රසායනික හේතුන් අර කිව්ව නිෂේධක නිසා ඇති වෙන්නේ රසායනික සුප්තතාව කියලා. ඊළඟට ඔය කියන භෞතික සුප්තතාව අපි තවදුරටත් කාණ්ඩ දෙකකට බෙදවුවා. එකක් තමයි ඝන බීජාවරණය. එයාගේ ඝනකම හරි අධිකයි. ඒ නිසා අපි ප්‍රරෝහණය යටතේ ලබා දෙන තෙතමනය උෂ්ණත්වය
වාතය වැනි දේවල් ලැබෙන්නේ නැහැ. අනිකට කිව්වා අපාරගම්‍ය බීජාවරණය. එයා ඝනකම අධික නැහැ. නමුත් මේ ද්‍රව්‍ය වලට අපාරගම්‍යයි. රසායනික සුප්තාව යටතේ අපිට හම්බ වුණේ විවිධ නිෂේධක ද්‍රව්‍ය. ඊළඟට අපි කතා කළ අභ්‍යන්තර සුප්තතාව කලලයේ අභ්‍යන්තර හේතුන් මත ඇති වෙන්නේ. එතකොට මේ යටතේ අපිට හමු වුණා එකකට අපි කිව්වා රූප විද්‍යාත්මක සුප්තතාව රූපීය වශයෙන් කලලයේ නිසි පරිදි මේ සෛල බෙදිලා හටගෙන නැහැ. ඒ වගේම තව එකක් තිබ්බා කායික විද්‍යාත්මක සුප්තතාව. බීජයක කලලයේ හරියට පරිණත වෙලා නැහැ. ළමයි සමහර වෙලාවට ඔබගේ පාසලේ නැත්තම් කොහේ හරි තැනක මෙන්න මේ විදිහට සුප්තතාව වර්ග කරන්න උත්සාහ කරන්න පුළුවන්. ඒක ටිකක් පැරණි වර්ගීකරණයක්. සුප්තතාව සමහර විට ඔබට හම්බ වෙන්න පුළුවන්. සහජ සුප්තතාව ඒ කියන්නේ බීජවලට උපතින්ම ලැබෙන සුප්තතාව. එහෙම නැත්නම් සහජ නොවන හරි වෙනත් මොකක් හරි ආකාරයකට. සහජ සුප්තතාව කියලා කියන්නේ ප්‍රධාන වශයෙන්ම ප්‍රවේණික හේතුන් මත යම් දුරකට පාරිසරික හේතුන් මත බලපාන එක. තව එකක් දක්වන්න පුළුවන් ඔබට. මේකට අපි කියනවා සත්‍යහෙවත් සහජ සුප්තතාව. එහෙම නැත්නම් විනත් ආකාරවල ඉනේට් ඩෝමන්සි කියලා තියෙනවා. වෙනත් නම් දාලා තියෙනවා. අපිට මේකෙන් වැදගත් වෙන්නේ සත්‍යහෙවත් සහජ සුප්තතාවයි. ඒක සුප්තාව යටතේ තවත් වර්ගීකරණ තියෙනවා. සමහර ඒවාට කියනවා අපි ඉන්හෙරන්ට් ඩෝමන්සි, ඉනේට් ඩෝමන්සි කිය වර්ගීකරණ. මේ සහජ සුප්තතාව යටතේ මේක තමයි අපිට වැදගත් වෙන්නේ. මේ යටතේ සමහර වෙලාවට ඔබට ලැබෙන්න පුළුවන් මෙන්න මේ වගේ ලක්ෂණ. ඝන බීජාවරණය, අපාරගම්‍ය බීජාවරණය, එකක් තමයි ඝන බීජාවරණය, තව එකක් තමයි අපාරගම්‍ය බීජාවරණය, තුන්වෙනි එක තමයි නොමේරු කලලය, තව එකක් තමයි අල්ප විකසිත කලලය. අර දේවල්ම තමයි ළමයි. පස්වෙනි හිවත් අවසාන తත්වය නිෂේධක ද්‍රව්‍ය. නිෂේධක ද්‍රව්‍ය. ඉතින් මේ අර්ථයේ කතා කරලා තියෙන්නේ අර දේවල්ම තමයි. මීට අමතරව තව සමහරු බීජ සුප්තතාව ඇතිවන අවස්ථාව මත වර්ග කරනවා. සුප්තතාව කියන සංකල්පය ගත්තාම මේක ඇති වෙන්නේ කොයි වෙලේද කියන එක මත සමහරු වර්ග කරනවා. මම ටිකක් මේ බාහිර දැනුමට කිව්වේ. එකකට කියනවා අපි ප්‍රයිමරි ඩෝමන්සි හෙවත් ප්‍රාථමික සුප්තතාව කියලා. තව එකකට කියනවා ද්විතීක සුප්තතාව හෙවත් සෙකන්ඩරි ඩෝමන්සි කියලා. මෙන්න මෙහෙම ළමයි ඇතිවන අවස්ථාව මත සමහරු බීජ සුප්තතාව වර්ග කරනවා. ප්‍රාථමික සුප්තතාවේ ලක්ෂණය තමයි මුලින් අස්වනු නිලාගත්ත හැටි සුප්තතාව තියෙනවා. ටික කාලයක් ගියාට පස්සේ ඒක නැති වෙනවා. ද්විතීක සුප්තතාවය ඒකයි මම කිව්වේ අර මේ කන්නේ අස්වැන්න වශයෙන් ලබා ගන්න බීජ ඔන්න ඊළඟ කන්නේ හදන්න බෑ හිටවන්න බෑ පැලවෙන්නේ. හැබැයි ඒක නැති වුණාට පස්සේ හරියනවා. ද්විතීක සුප්තතාව යටතේ මේ ගහෙන් වෙන් කරගත්ත හැටි පැලවෙනවා. හැබැයි ටික කලක් ගිහිල්ලා සුප්තතාවය ඇති වෙනවා. එතකොට මේ විදිහට සුප්තතාව අපිට අහිතකරව බලපෑම් ඇති කරනකොට අපට සිද්ධ වෙනවා මේ தત્ත්වේ පාලනය කරන්න. ඒ සඳහා යෙදිය හැකි උපක්‍රම තමයි අපි විස්තර කළේ. එහෙනම් දරුවනේ අපිට සුප්තතාව මේ විදිහට සාකච්ඡා කරන්න පුළුවන්. එහෙනම් අපි මෙතනින් එම පාඩම නිමා කරනවා. මෙබඳු පාඩමක් සමග යලිත් ඔබ සමග හමු වෙන්නයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් සිල් දනාටම ආයුබෝවන්.